Hello guys, welcome back to my YouTube channel. ඉතින් අද ඇවිල්ලා මාර්තු 2 වෙනිදා. ඉතින් මේක තමා මගේ channel එකේ දාන තුන්වෙනි vlog එක. අද යාළුවෝ කවුරුත් නෑ. අද අපේ ගෙදර කට්ටියත් එක්ක තමයි යන්නේ. ඉතින් අද අපි මේක හදිසියේ ප්ලෑන් කරගත්තු ගමනක්. අපිට දැන් කැලණියට යන්න උවමනාවක් තිබුණා. අපි ඊයේ තමයි යන්න ගියේ. මම ඊයේ මේ පෙට්‍රල් පොලිමේ පෙට්‍රල් ප්‍රශ්නෙත් එක්ක අපේ කාර් එකේ පෙට්‍රල් තිබුණේ නෑ. ඒ නිසා මේ මොනවාද? ඒ නිසා අපි ගමන කැන්සල් කරා. දැන් හැබැයි අද අපි යනවා. අද හැබැයි ප්ලෑන් කරගෙන තිබ්බෙත් නෑ අද උදේ ඉඳලා කිසිම ප්ලෑන් එකක් තිබුණෙත් නෑ. දැන් මේ හදිසියේ හතරට විතර ප්ලෑන් කරගත්තා කැලණි පන්සල් යන්න කියලා. එතකොට තව වැඩ වගේකුත් තියෙනවා. හැබැයි අද ගෙදර කට්ටියත් එක්ක ගෙවන ව්ලොග් එකක් තමයි යන්නේ. ඉතින් බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. ගායිස් ඉතින් අපි දැන් යන ගමන් තමයි ඉන්නේ. දැන් තමයි අපි ගමන පටන් ගත්තේ. ඉතින් අපි ඉස්සරහට ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. 5 minutes later. Guys දැන් අපි ඒකල මෙතනත් ඒකල සෙඩ් එකේ පෙට්‍රල් පොලිම තියෙනවා. ගායිස් මේ බලන්න. ගායිස් මේ අපේ දැක්කු දෙවෙනි පොලිම නේ මම මේ වීඩියෝ කරේ දෙවෙනි පොලිම තුන් හතරක් විතර පොලිම තිබ්බා. A few moments later. අපි දැන් ආවා කාර් පාක් එකේ. දැන් තමයි අපි ආවේ. අම්මේ වෙලාව කීයද? වැඩියට යන්න 6යි 10යි. 6යි 10යි. අපි පැයක් වගේ අපි ඔව් ගෙදර ඉඳි 5යි 10ට විතර පැයකින් වගේ ආවා. මේ මල් ඕන මල් එකක්. ඇත්තටම ගයිස් පොලිම තියෙනවා. ඉතින් ඇතුළට ඇවිල්ලා දෙක තුනක මල් මල් පූජා කරා. දැන් මේක ඇතුළට යනවා. ඇතුළට පොලිම තියෙනවා. ඇතුළ නම් මං වීඩියෝ ෂූට් කරන්නේ නෑ. අපි එළියට වෙලා කතා කරමු. ඇතුළට දැන් එළියට ආවා ගයිස්. හොඳ ලස්සනට පේනවා මෙතෙන්ට. නවී ගායිස් අපි මෙතනින් බඩ ඉරිඟු ගත්තා. මං අල්ලන එක. ආයි චිප්ස් ගත්තා. මං ගත්තා. Let's go to the car. යං. නෑ. නෝ දැන් මේවා දවසින් ඉවරයිනේ. ඔව් මාර මේ දැන් මේ ලස්සනට පිපිලා තියෙනවා නේ. ඒ වුණාට අපි අතින් කඩන්න කරොත් ඒක පර වෙනවා. ඉතින් මේක වතුර කියන තියෙන්නේ. අපි දැන් යන් ඊළඟට කොහෙද යන්නේ? හා. අපි යනවා. ගයිස් අපි දැන් ආවා පින්ක් සිටි එකට. මෙතන මේ වත්තල අලුතෙන් අවුට්ලට් එක දාලා අම්මට සිරි පොලිමේ එළියේ ඉඳලා. ඒකනේ යන්න බැරි මේකට. ඔයාට මේ අපි දෙන්න යන්නද? මායි අක්කා. ගයිස් පොලිමේ ඉන්නේ. මේක එනකම් වෙයිට් ඕඩර් නම්බර් එක දාලා ගොඩක් වෙලා. Very nice, very nice. Guys, අපි order එක ගත්තා. Thank you. දැන් කාර් එකට විනාඩි 20ක් විතර 20ක් විතරද? ඔව් විනාඩි 20ක් විතර තිබ්බා. නවීන්. ඔව් ඔයාට ගත්තේ ඔය නෑ ඔයාට ගත්ත එක නෙමෙයි. ඒක මම නිකන් තිබුණ අලුත් එකක් ඇවිත් මං නිකන් දැම්මා.. ඇතුළට ගිහින් බලමු. Not good. ඒක රහයි. I can taste. Wait. It's so good. Give me. That's good. That's good. 3, 2, 1, go. Normal taste. මම මේක එකපාරට try කරලා තියෙනවා මල දාන. That's one. මට මේක මාර රසයි. Lotus flower? ඔන්න අපිට මේක පේනවා. Lotus flower එක. ඒකට මොකද්ද? මහින්ද රාජපක්ෂ මහත්තයා ඉන්නවා ඔතන. පට්ට ටේස්ට්. මොකේද? ලෙමනේඩ් එකේද? ලෙමනේඩ් එක. ගොඩක් කට්ටිය කියනවා ලෙමනේඩ් එක රසයි එහෙම එහෙම කියලා. මං ඒකයි නිකන් ගත්තේ ඒක. මේ තමයි මාර ටේස්ට්. මොකද දැන් බලන්න. ආ නෑ ඔය බිල. That's good. අර මොනවද මේක පට්ට. මේකේ ලෙමන් එක දාලා ටිකක් චොප් කරා මං දැක්කා. චොප් කරලා නිකන් වතුර දැම්මේ. කොහොමද? අම්මෝ මේක හොඳ අම්මි දවල්ට. උන් ගන්න බෑනේ. ගයිස් අපි ආයෙත් තව පොඩි වැඩකට ආවා කැලණියට. දැන් තමයි යන්නේ. දැන් වෙලාව 10යි. කොළඹ හයිවේ එක යන කරේ. දැන් අපිට බඩගිනි. දැන් අපි කන්න තැනක් හොයන. මට බඩගිනි. ඉතින් අනේ බඩගිනි. ඒ නිසා දැන් බඩගිනි දැන් කන්න ඕන. දැන් නිදිත් මදයි. දැන් වෙලාව 10 ඔව් 10ක් පහු වෙලා දැන්. අපේ මල්ලිට පොඩි චූබරක් ඇවිල්ලා. A few moments later. ඒක තමයි දැන් අපි වහලද දන්නේ නෑනේ. KFC එකට දැන් කෝල් කරා මේ වහලත් දන්නේ නෑ. ඒක තමයි නෑ 24 hours කියන්නේ. ඔය ඉතින් ගොන් ආතල් ගන්න එපා ඈ. මේ අනේ මං ඩාන්ස් කරන්නේ නෑ කට් කරන්න 11 වෙනකන්. ඔව් අපි ගිහිල්ලාම ගමු. එහෙනම් දැන් යන් KFC එකට. බර්ගර් කිං එකට යන්න බැලුවා. බර්ගර් කිං එක පාස් කරන් තමයි අපි ආවේ. අපි යනවා. අපි දැන් මෙතන KFC එකට ආවා. මෙතන මේ කොහේ KFC එකක් යන්නේ? කඳානේ. ඔව් කඳානේ KFC එකට තමයි ආවේ. මම මෙතන හොඳයි වගේ. ඒක අස්සේ තියෙන්නේ පේන්නේ. ඔව් මේකට මං එකපාරක් ආවා අපි. අර මතක හැටියට ආවා. ක්ලෝස්. ආ නෑ ඔය දෙන්න යන්න. ගායිස් අපි අරයව යවුවා. අපි ඔක්කොම හිටියා ඇතුලේ කාර් එකේ. අපේ මල්ලි වැව්වා. අපේ බින්කුච්චන් ඇවිල්ලා KFC එක ඇතුළට. අපි KFC එක අරන් ඒත් දන්නේ නෑ. කාඩ් එකත් ඌට දීලයි ඇරියේ. අපි කට්ටිය හිටියා. මේ ගම්මා. නෑ අරන් එයිනි ගිහිල්ලා. ඕඩර් කරේ. රෙගියුලර් මේ කුවේට් දෙකක් යනවා. මේ බලන්න කුවේට් එකේ. හා හා. මරු ඩයර් එකක් ඉන්න. අම්මි අර. නවි අර නවි ඉන්නේ විදිය. පේනවද ඔයාලට? ගයිස් දැන් කෑම ඔක්කොම එයා ගෙනාවා. අපි අදට අපේ ව්ලොග් එක ඉවර කරනවා. ඉතින් අදට අපේ ව්ලොග් එක ඉවර වෙනවා. ඉතින් බයි ගිහින් එන්නම්. ඊළඟ ව්ලොග් එකත් එක්ක ඉක්මනින්ම හම්බෙමු..